ක්‍රිප්ටෝ හැක් කිරීම වාර්තා වෙනවා දවසින් දවස මේක තවත් අලුත් සිදුවීමක් layer 2 DeFi project Rodeo Finance hacked for almost 1,888,000 in Ethereum මේක exploit වෙන අතරේ මේක stable coin නැත්නම් විශේෂයෙන්ම USDC pool එකක් මේක හැක් කරලා 8,88,000ක් ගන්න අතරේ Rodeo Finance එකෙන් තව තොරතුරක් වාර්තා වෙනවා ඒක තමයි මේ තියෙන්නේ කලින් any shop විදියට හඳුන්වපු DEX එකක් නැත්නම් මේක multi chain protocol එකක් ඒකත් හැක් කරලා තිනවා 103 million එතනින් හැබැයි මේක හැක් කිරීමක් මේක හැක් කිරීම පිටස්තර පුද්ගලෙක් විසින් කරපු හැක් කිරීමක් නොවන බව දැන් වාර්තා වෙනවා මේකේ හිටපු CEO ඇතුළේම කණ්ඩායමක් විසින් මේක එතකොට හැක් කිරීමකට වඩා මේක රග් පුල් එකක් විදිහට හැඳින්වෙන්නේ මේකේ ඕනර්ස් ළම කස්ටමර් ෆන්ඩ්ස් ටික අරගෙන මිසින් වෙලා තියෙන බව තමයි වාර්තා වෙන්නේ. ඉතින් ක්‍රිප්ටෝ වල තියෙන ප්‍රශ්න තමයි මේවා. ක්‍රිප්ටෝ ස්කෑම්ස්, ෆිෂිං ඇටැක්ස්, හැක් කිරීම මේවා කොන්ට්‍රෝල් වෙන්න ඕන මේවා නැති කරන්න ඕන. ඒ වගේම මේ රග් පූල්ස් වලට අවස්ථාව ඉඩ හසර නොදෙන්න ඕන. මේවා තමයි අපි කියන රෙගියුලේෂන්ස් පැහැදිලිවම ක්‍රිප්ටෝ වල අත්‍යවශ්‍යයි කියන මේ රෙගියුලේෂන්ස් අවශ්‍යයි මාකට් එකට විශේෂයෙන්ම ඉන්ස්ටිටියුෂන්ස් එන්නේ මෙවැනි අන්සර්ටන් එකක් මාකට් එකේ තියෙනකොට. ඉතින් මේක ළඟ සිදුවීම් දෙකක් මල්ටිචේන් සිදුවීම චේන් ඇනලිසිස් වාර්තා කරා මේ තියෙන එක මල්ටිචේන් org experience unusually large unauthorized withdrawals resulting in losses of more than 125 million මේ තියෙන එවැනි ක්‍රිප්ටෝ රෙගියුලේෂන්ස් ඇක්ටිවේට් වෙච්ච අවස්ථාව ඩුබයි ක්‍රිප්ටෝ රෙගියුලේටර් දුන්නා කල් ඒගොල්ලන්ගේ ක්‍රිප්ටෝ අලුත්ම රෙගියුලේෂන්ස් වලට අනුගත වෙන්න කාලය දුන්නා. නමුත් එහෙම නොවුන පළවෙනි ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එක සස්පෙන්ඩ් කරලා තියෙන බව බිට් ඔයසිස් කියන ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එකේ ලයිසන්ස් එක සස්පෙන්ඩ් කළ බව ඩුබයි ක්‍රිප්ටෝ රෙගියුලේටර් වාර්තා කරනවා. මේ යම් සාධාරණ කාල සීමාවකින් පස්සෙත් ඒ කම්ප්ලයන්ට් නැත්නම් ඒ රෙගුලේෂන්ස් වලට කම්ප්ලයි නොවුන අයට තමයි මේ සිදුවීම් සිදු වෙන්නේ. ඉදිරියේදී තවත් දේවල් වාර්තා වෙයි. බිට් ඔයසිස් තමයි ඒකේ පළවෙනිය. ඇල්කොයින් සීසන් එකකට තාම කාලේ නොවන බව තමයි බෙන්ජමින් කොයින්ගේ අදහස. බෙන්ජමින් කොයින් කියනවා මේ මාකට් ඇල්කොයින් ප්‍රයිස් එක බිට්කොයින් වල ස්ට්‍රෙන්ත් එක නිසා ඇල්කොයින් ප්‍රයිස් එක තවත් ලොකු පර්සන්ටේජ් එකකින් ඩ්‍රොප් විය හැකි. ඔයකට chart එකක් පෙන්නනවා. මේක තමයි chart එක. තවත් 40% ඩ්‍රොප් වීමක් විය හැකි බව මේ ප්‍රීවියස් ප්‍රයිස් ඇක්ෂන් එක බලුවොත් 2019 වම් පැත්තේ සුදු ඇරෝ එක වල පේනවනේ 2019 මැද භාගේ ඔය ප්‍රයිස් ඇක්ෂන් එකම මෙවර කන්ටිනියු වීමේ අවදානමක් නැත්නම් මේ පහළ වයිට් ලයින් එක ලෙවල් එකට ප්‍රයිස් එක පුෂ් වෙලා ඊට පස්සේ රීටෙස්ට් කිරීමෙන් පස්සේ මෙන්න මෙවැනි 2021 වගේ ඇල්කොයින් සීසන් එකකට තාම කල් වේලා වැඩි බවත් මේ ඩ්‍රොප් වීම ඉමිනන්ට් බවක් තමයි බෙන්ජමින් කෝයින්ගේ අදහස. ඒ වුණොත් ඒකට තව එක සපෝට් එකක් තමයි බිට්කොයින් ඩොමිනන්ස් එක ඉහළ යාම. ඒතර බිට්කොයින් ඩොමිනන්ස් එක කන්ටිනියුස්ලි ඉහළ යද්දී ඇල්කොයින් වීක් වීම සාමාන්‍ය සංසිද්ධියක්. ඒ වීක් වීමත් එක්ක මේ දෙවැනි ප්‍රයිස් ඩ්‍රොප් එක මේ ලෝවර් ලෙවල්ස් වලට යට තියෙන වයිට් ලයින් එකට සිදුවිය හැකි. අපි ඩොමිනන්ස් බැලුවොත් මේ තියෙන බිට්කොයින් ඩොමිනන්ස් chart එක බිට්කොයින් ඩොමිනන්ස් එක ජූනි 30 මේ මැසිව් රෙඩ් කැන්ඩල් එක වඩ පේනවනේ ඩ්‍රොප් වීමක් සිද්ධ වුණත් මේ වෙනකොට නැවත ඩොමිනන්ස් එක ස්ලෝලි අර ඩ්‍රොප් වීම රීගේන් කරන්න උත්සාහ කරන බව පේනවා. වගේම වම් පැත්තේ නම් බැලුවොත් බිට්කොයින් පැහැදිලිවම මේ මුළු කාලෙම බිට්කොයින් ඩොමිනන්ස් එක විදිහට අනිකුත් ඇල්කොයින් අභිබව වින් කරලා තිනවා. මේ වෙනකොට ට්‍රේඩින් view පෙන්නනවා 51.6 බව බිට්කොයින් ඩොමිනන්ස් එක 52.3 ඉඳලා තමයි ඩ්‍රොප් වුනේ. ඉතින් මෙවැනි තත්ත්වයක් මත ඇල්කොයින් වලට මෑතකදී ලොකු ඇල්කොයින් සීසන් එකකට යන තියෙන අවස්ථාව අඩුයි. නමුත් ඔය අතරේ මේ බිට්කොයින් ඩොමිනන්ස් ඩ්‍රොප් වෙන වෙලාවට ඇල්කොයින් ටෙම්පරරි පම්ප් වීම ඉතාම possible බවත් බෙන්ජමින් කොයින්ගේ අදහස. ඉතින් අපි ඉතිරියම් ප්‍රයිස් එකට આવොත් ඉතිරියම් ප්‍රයිස් එකත් ඔය කියන තරමේ ලොකු වීක්නස් එකක් දැනට පේන්නේ නැහැ. ඉතිරියම් ප්‍රයිස් එක මේ වයිට් ට්‍රෙන්ඩ් ලයින් එකෙන් පහළට වැටෙනවා රිකවර් වුණා නැවත වරක් වැටෙනවා රිකවර් වුණා නැවත වරක් තුන්වෙනි වරටත් වැටලා මේ මොහොත වෙනකොටත් රිකවර් වෙන්න උත්සාහ කරමින් ඉන්නවා. හැබැයි 1900න් පහළ තමයි ප්‍රයිස් එක දැනටත් තියෙන්නේ. ඉතින් අපි බැලුවොත් පහළ ස්ටොකැස්ටික් වල පැහැදිලිවම මේක ඕවර්සෝල්ඩ් ලෙවල් එකටවත් තාම රීච් නොවී ආපස්සට හැරුණ බවත් පේන්න තියෙනවා. ඉතින් ඒ වගේම අපි ඉතරියම් වල ගැන කතා කරනකොට ඉතරියම් මයිනින් ගැනත් කතා කරනවා. ඉතරියම් ඉන්ෆ්ලේෂන් එක නැත්තම් ඉතරියම් ඉෂුවන්ස් අවුරුද්දකට සිද්ධ වෙන ප්‍රමාණය ගැනත් විශේෂ අවධානයක් යොමු කරනවා.
මේ තියෙන Ethereum numbers Ethereum supply එක බැලුවොත් මේ වෙනකොට Ethereum market එකට එනවට වඩා වැඩි ප්‍රමාණයක් Ethereum burn වෙන බවත් annual inflation එක point ඒ කියන්නේ negative 0.303 බවත් ultrasound money වාර්තා කරනවා. ඉතින් මේක හොඳ තත්ත්වයක්. Ethereum market එකේ Ethereum burn වන ප්‍රමාණය හොඳ progress එකක් තියෙනවා. මේක long term Ethereum supply එකට negative impact එකක් වගේම Ethereum price එකට positive impact එකක් ගෙන දෙන කාරණාවක් බව අපි දන්නවා. මේ පහළ තියෙන වම් පැත්තේ සර්කල් එක සහ දකුණු පැත්තේ තියෙන සර්කල් එක කම්පෙයාර් කරපුවම අපිට පේනවා අවුරුද්දකට Ethereum issue වෙන ප්‍රමාණය 7,40,000යි right ඒ වගේම අවුරුද්දකට Ethereum burn වන ප්‍රමාණය 1,01,100 1,10,500යි. එතකොට මේ දෙක අතර වෙනස burn වෙන ප්‍රමාණය පැහැදිලිවම වැඩි issue කරන ප්‍රමාණයට වඩා. ඒකයි deflation එකක් නැත්නම් negative inflation එකක් තියෙනවා කියලා මම කිව්වේ. ඉතින් supply change එක මේ වෙනකොටත් negative. ඉතින් මේක price එක direct impact එකක්. ඒ නිසා ඉදිරි කාලේ යම් altcoin season එකක් આવොත් bitcoin dominance එකේ consolidation එකක් හෝ price drop එකක් altcoin විශේෂයෙන්ම Ethereum ප්‍රමුඛ altcoins pump වෙන්න පටන් ගත්තොත් Ethereum price එක පැහැදිලි previous all time highs වලට reach වීමේ potential එකක් long term තියෙනවා. Patreon එකේ අපි දෙවෙනි ගත්ත day trade එක render network එකේ buy trade එකත් මේ වෙනකොට slowly profit targets පැත්තට සේඳු වෙමින් ඉන්න බව පේන්න තියෙනවා. ඒ අතරේ පළවෙනි trade එක already profitable region එකට ගිහින් මේ වෙනකොට සුළු pull back වීමක් පේනවා. ඒක කොතරම් දුර අපි 1.5 expect කරේ ඒක already 1 to 2 profit එකක් deliver කරලා තමයි pull back වෙන්නේ. තාමත් trending upward price එක. ඉතින් interested අයට Patreon එකට සම්බන්ධ කරලා link එක තියෙනවා YouTube video description box එකේ. ඉතින් අපි එමු මේ කතාවට අලුත් layer 2 එකක් Arbitrum optimism වගේ layer 2 Ethereum network එකට layer 2 network එකක් introduce වෙනවා. මේක ගේන්නේ consensus ආයතනයේ consensus කියන්නේ Ethereum network එකට සම්බන්ධ ආයතනයක්මයි. consensus එකේ founder තමයි ජෝසප් ලුබන්. Ethereum එකට සම්බන්ධ ආයතනයක් කිව්වත් මේක separate operate වෙන්නේ. නමුත් ජෝසප් ලුබන් කියන්නේ Ethereum co-founders ලා 11 දෙනාගෙන් එක්කෙනෙක් ජෝසප් ලුබන්. Ethereum එකෙන් ඉවත් වෙලා තමයි consensus ආයතනය පටන් ගත්තේ. consensus කියන එක නම ඔයගලන්ට උරු නැති වුණත් MetaMask කියන wallet එක ඔයගලන්ට උරු ඇති. MetaMask wallet එක ඕන තමයි consensus කියන ආයතනය. එතකොට ඒගොල්ලන්ගේ layer 2 එකේ mainnet launch එක mainnet alpha launch එක මේ සතිය සිදු වීමට නියමිතයි. Ethereum වලට Ethereum layer 2 අවශ්‍යයි. Ethereum network එකේ තියෙන scalability issue එක සහ speed එක සම්බන්ධ ගැටලුවට solution එකක් විදිහට තමයි layer 2s එන්නේ. layer 2s වල තාක්ෂණ වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි zero knowledge අනිත් එක තමයි roll up තාක්ෂණය. ඒතකොට මේක එන්නේ ZK මොනවාද zero knowledge තාක්ෂණය බේස් කරලා. එතකොට zero knowledge තාක්ෂණය බේස් කරලා එන තවත් layer 2 blockchain එකක්. මේක Ethereum network එක වගේ 15 times speed faster බව සඳහන් වෙනවා. වගේම lower gas fee එකක් charge වෙන්නේ. ඒ නිසා මේ consensus ආයතනයෙන් එන මේකේ නම තිබ්බ ලීනියා තමයි මේ network එකේ නම. ලීනියා layer 2 එක මේ සතියේ ඕගොල්ලන්ගේ අතටපත් වීමට නියමිතයි. අපේක්ෂාවෙන් ඉන්න තවත් හොඳ layer 2 protocol එකක් 2023 Ethereum virtual compatible EVM compatible network එකක් විදිහට එන්න නියමිතයි. ඒක තවත් තොරතුරක්. Bitcoin halving එක Bitcoin වලට වගේම වෙන කාට නැතත් micro strategy එකට හොඳ බව Berenberg Capital කියන ආයතනය සඳහන් කරනවා. Bitcoin සම්බන්ධයෙන් දැඩි කියන්නේ Bitcoin වලට ලොකු අවධානයක් යොමු කළ ලෝක ආයතන තමයි මයිකල් සේලගේ micro strategy company එක. මේක Bitcoin 1,52,000 හෝල් කරනවා. ඒ විතරක් නෙවෙයි Bitcoin හෝල් කරන micro strategy company එකේ biggest investor තමයි BlackRock කියන්නේ. BlackRock තමයි ලෝකේ ලොකුම fund manager. 15 trillion asset under 10 trillion 11 trillion asset under management තියෙන company එකක්. ඊළඟට ඒගොල්ලෝ Bitcoin spot ETF එකකුත් දැම්මා. ඒකට Fidelity සම්බන්ධ වුණා. Fidelity 4.5 trillion asset under management තියෙන company එකක්. මේ දෙකලොන්ගේ එකතුව over 15 trillion asset under management තියෙන companies මේ වෙනකොට Bitcoin spot ETFs මේ පහුගිය මාසේ දැම්මා applications. ඒ
ඒ පම්ප් එක එක්සයිට්මන්ට් එක තමයි බිට්කොයින් පම්ප් උනේ. දැන් ඉදිරියේ එන halving එකත් එක්ක මේ BlackRock ආයතනයට සම්බන්ධ MicroStrategy කම්පැනි එක. දැන් MicroStrategy කම්පැනි එකේ founder Michael Saylor BlackRock ආයතනයට වක්‍රව උපදේශකයෙක් විදිහටත් කටයුතු කරනවා බිට්කොයින් සම්බන්ධයෙන් කියන කතාව යනවා. ඉතින් ඒක obvious නේ. ඒගොල්ලෝ ඔක්කොම connected companies එක board members ලා. ඉතින් ඒ නිසා Larry Fink පැහැදිලිවම බිට්කොයින් ගැන ප්‍රශ්නයක් තිබ්බොත් Larry Fink කියන්නේ BlackRock CEO රටවල් වෙනස් කරන්න පුළුවන් බලයක් තියෙන පුද්ගලයෙක්, ආණ්ඩුවල දේශපාලකව වෙනස් කරන්න පුළුවන් බලයක් තියෙන පුද්ගලයෙක්. ඉතින් නමුත් බිට්කොයින් සම්බන්ධයෙන් මයිකල් සේලගෙන් පැහැදිලිවම උපදෙස් පතන්න ඕන තරම් ඉඩකඩ තියෙනවා. ඉතින් ඒ කෙසේ වෙතත් ඒ අමතර පසුබිම් කාරණා කීපයක් මම කිව්වේ. කෙසේ වෙතත් බිට්කොයින් ප්‍රයිස් එකේ ඉදිරි halving එකේදී ප්‍රී halving පම්ප් එකක් තියෙනවා, පෝස්ට් halving පම්ප් එකක් තියෙනවා. පෝස්ට් halving එක තමයි බිට්කොයින් බුල් රන් එක, රියල් බුල් රන් එක 2024 අප්‍රේල් වලින් පස්සේ සිද්ධ වීමට නියමිත. ඊට කලින් ප්‍රයිස් එක ප්‍රී halving රන් එකකට යනවා. මේ සියලු කාරණා බිට්කොයින් වලට වගේම MicroStrategy. දැන් ගොඩක් අය අහලා තිබ්බා ඉන්වෙස්ට් කරනවා නම් මොන වගේ කම්පනීස්ද හොඳ කියලා. බිට්කොයින් මයිනින් රිලේටඩ් කම්පනීස් හොඳද කියලා අහලා තිබ්බ ප්‍රශ්නෙට උත්තරේ yes. බිට්කොයින් මයිනින් රිලේටඩ් කම්පනීස් වල ඉන්වෙස්ට් කරන එක long term හොඳයි. රෙඩ් බ්ලොක්චේන්, මැරතන් ඩිජිටල් වගේ ආයතන කැපී පෙනෙනවා. තවත් කීපයක් මම කලින් වීඩියෝ එකේ පෙන්නුවා. ඒවත් බලන්න. ඒ වගේම බිට්කොයින් වල ඉන්වෙස්ට් කරපු කම්පනීස් මයිකල් සේලගේ MicroStrategy වගේ කම්පනීස් උත් හොඳයි කියන එක තමයි මගේ පර්සනල් ඔපිනියන් එක. හැබැයි මේවා ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් නෙවෙයි, මට ලයිසන් එකක් නැහැ පැහැදිලිවම. ඒ නිසා මේ සියලු කන්ටෙන්ට්ස් এডুকেෂනල් කන්ටෙන්ට්ස් සහ මාකට් එකේ තියෙන තොරතුරු තමයි ඔයාලට ෂෙයා කරන්නේ. ඒ නිසා ඉන්වෙස්ට්මන්ට් එකක් කරනවා නම් දෙපාරක් හිතන්න. ඒ වගේම තව රිසර්ච් කරන්න, තව දන්න අයගෙන් අහන්න, නැත්නම් ලයිසන්ස් ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් කෙනෙක්ගෙන් උපදෙස් පතන්න කියන මතක් කිරීමක් කරනවා. මේ chart එකේ පෙන්නන Bitcoin 14 day price range එක අන්තිම පුංචි price tight range එකක් ඇතුළට ගොනු වෙලා තියෙන බව තමයි කියන්නේ. මෙවැනි tight range එකකට price එක ගොනු වුණාම massive price explosion එකට යා හැකි බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. ඉතින් මේ price එක පුංචි price range එකකට හිරවීම ඉදිරියේදී උඩටද යටටද කියන එක ගැන අපි කලින් first video එකෙත් කතා කරා. hopefully price එක bulls ලා push කරાવી. නමුත් resistance එකක් ඇතුළට ආපුවම price එක ආපස්සට පහළට එීම සාමාන්‍ය සංසිද්ධියක්. ඉතින් watch එකේ ඉමු මොකද්ද වෙන්නේ කියලා. long term bitcoin price එක එදා වගේම අදත් කියනවා bullish, short term price volatile විය හැකි. එනවා වීඩියෝ එක හමාර කරන්න. videos තුනයි like දාන්න, like කරන්න, comments දාන්න. channel එක subscribe කරලා help කරන්න grow කරන්න community එක. Patreon interest අයට සම්බන්ධ වෙන්න පුළුවන් YouTube video description box එකකින් හරහා සම්බන්ධයෙන් day trade කරන්න කැමති නම්. එවනම් හැමෝම අලුත් වීඩියෝ එකකින් එතෙක් සුබ දවසක්.